ආයුබෝවන්. මේ මොහොතේ මම රැඳී සිටිනවා රත්මලාන බොරුපොණ පාරේ හතරවෙනි ඉංජිනේරින් රෙජිමන්ට් එකේ සුවද පුංචි ජන අවන්හල ඉදිරිපිට. සාමාන්‍යයෙන් මම රැඳෙන්නා වූ ස්ථානය උදේට තේ එකක් බොන්න එහෙම පැමිණිලා යන තැන. නමුත් මට මෙතනදී මගේ ආදරණීය මිත්‍රයත් එක්ක තමයි අද පැමිණියේ, ප්‍රියදර්ශන දේවගේ. එතකොට 2025 වසරේදී අපේ රටට මාතෘ භූමියට රන් පදක්කම් දෙකක්, රිදී රන් පදක්කම් තුනක්, රිදී පදක්කම් දෙකක් සමග ලෝකයට පදක්කමක් ගෙන ඒ අනගි භවනීය ජාතික ශූරයා මාත් එක්ක මේ අවස්ථාවේ ඉන්නවා, ප්‍රියදර්ශන දේවගේ. ඉතින් මං ඔහුට ආරාධනා කරනවා යම් වචනයක් මේ ගැන කතා කරන්න කියලා. මිත්‍රයා මේ අපි දෙන්නාට මුහුණීම සඳහා පටන් ගත්තා මේ අවුරුදු 50 ගිය තරුණ කියන්නේ. ඇත්තටම හොඳ හිතවතෙක්, මිනිස්සුත් එක්ක සියලු සීටියෝ ඉන්න සුපිරි චරිතයක්. ආදරේ. ඔව්. ආඩම්බරයි ආදරණීය ක්‍රීඩකයා, මොකද අවුරුදු 43ක පමණ මිතුරුකමක් තියෙන අපේ. ඉතින් ඇත්තටම ආඩම්බරයක්, රන් පදක්කම් තුනක්, රිදී පදක්කම් දෙකක් සමග ලෝකයට පදක්කමක් ගෙන ඒ අනගි භවන ක්‍රීඩකයා මේ අවස්ථාවේ මෙතෙන්ට ඇවිල්ලා එකට තේ එකක් බීලා අද දවස ආරම්භ කිරීම සම්බන්ධව ස්තුතියි.